අද මම ඔයාලට ගෙදරදීම hand sanitizer එකක් හදන ක්‍රම දෙකක්ම කියලා දෙන්නයි මේ හදන්නේ. දැන් hand sanitizer හොයාගන්නත් නෑ, කඩේ ගන්නත් නෑ, කොහෙවත් නෑනේ. ඉතින් ඒ නිසා අඩු මුදලකින් වැඩි ප්‍රමාණයක් ගෙදරදීම සෞඛ්‍ය ආරක්ෂිත විදිහට hand sanitizer හදන ක්‍රම දෙකම මම ඔයාලට දැන් කියලා දෙන්නයි හදන්නේ. hand wash එකක් පාවිච්චි කරනට වඩා මේ hand sanitizer එකකින් අපේ අත්වල තියෙන විස බීජ ගොඩක්ම ඉවත් කරන්න 100%ක්ම වගේ ඉවත් කරන්න උදව් වෙන නිසා අනිවාර්යෙන්ම මේ කාලේ ඔයා hand sanitizer එකක් පාවිච්චි කරන්න. ඉතින් පළවෙනි ක්‍රමයේදී ඔයාට ඕන වෙනවා hand sanitizer එක හදන්න මෙන්න මේ දේවල්. කොමාරිකා ජෙල්, isopropyl alcohol essential oil spray bottle එකක්. මුලින්ම ස්ප්‍රේ බොටල් එක අරගෙන ඒකට කොමාරිකා ජෙල් මේස හැඳි 4ක ප්‍රමාණයක් එකතු කරගන්න. කොමාරිකා ජෙල් නැත්තම් ස්වභාවික කොමාරිකා වලින් මධ්‍ය කොටස වෙන් කරගෙන ඒකට වතුර චුට්ටක් එකතු කරලා බ්ලෙන්ඩ් කරලත් මේකට එකතු කරන්න පුළුවන්, ප්‍රශ්නයක් නැහැ. මේ සැනිටයිසර් එකට කොමාරිකා ජෙල් එකතු කරන්නේ සම වේලන එක නැති කරගන්න වගේම සමේ තෙතමනය ආරක්ෂා කරලා මොයිස්චරයිසර් එකක් විදිහට ක්‍රියාත්මක වෙන්න. මොකද මේ isopropyl වලින් ඉක්මනින්ම සම වේලෙන්න බලනවා. ඉතින් ඒ නිසා ඒක නැති කරලා සමේ තෙතමනය ආරක්ෂා කරගන්න තමයි කොමාරිකා මේකට එකතු කරන්නේ. ඊට පස්සේ මේ ඇල්කොහොල් එකෙන් මිලිලීටර් 100ක ප්‍රමාණය එකතු කරගන්න බෝතලයටම. දැන් මේක ටිකක් අර අමුතු සුවඳක් නෙන්නේ. ඉතින් ඒ සුවඳට වැඩිය හොඳ සුවඳක් අවශ්‍ය නම් ඔයාලට essential oil එකක් පාවිච්චි කරන්න පුළුවන්. බිඳු 2-3ක් එකතු කරන්න. මේ හදිස්සිය ඔයාලට ගන්න essential oil එකක් නැත්නම් ඔඩි කොලොන් බිඳු 2-3ක් එකතු කරන්න ප්‍රශ්නයක් නැහැ. පොඩ්ඩක් සුවඳ වෙනස් කරගන්න තමයි අපි essential oils හරි ඔඩි කොලොන් හරි එකතු කරන්නේ. ඒ දෙකම නැතු වුණත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඉතින් ඔන්න දැන් මේක එකතු කරලා මිශ්‍ර කරගන්නයි තියෙන්නේ. හොඳට වහල ඉවර වෙලා මේ විදිහට හොලවල හොඳට මිශ්‍ර කරගන්න. දැන් ඔන්න ස්ප්‍රේ කරගන්නයි තියෙන්නේ. ගොඩක් අය හිතයි ඇල්කොහොල් තියෙන නිසා මේක ඉක්මනින්ම වාෂ්ප වෙන්න බලයි කියලා. ඒත් මෙතන ඇල්කොහොල් එක්ක කොමාරිකා ජෙලුත් තියෙන නිසා මේක වාෂ්ප වෙන්න තියෙන ප්‍රවණතාවය ගොඩක් අඩුයි. ඒ නිසා ඔයාලට තියාගෙන පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඉතින් මේ විදිහට ස්ප්‍රේ කරගන්න. පොඩ්ඩක් ස්ප්‍රේ කරාම ඇති. ඊට පස්සේ මුළු අත් දෙකේම හොඳට මේක ගා ගන්නයි තියෙන්නේ. ඊට පස්සේ ඉක්මනින්ම වෙරෙනවට පේනවා. අන්න ඒ නිසා අපි කොමාරිකා ජෙල් එකතු කරේ සමේ තියෙන තෙතමනේ රඳා පවත්ව ගන්න. නැත්තම් අපේ අත්වල ඉක්මනින්ම නිකන් අර ඩ්‍රයි ගතියක් එන්න බලනවා. ඉතින් මේ සැනිටයිසර් එකෙන් සම පෝෂණය කරනවා වගේම විස බීජ හරණය කරලා ඉවර වෙලා ඔයාව නිරෝගීමත් කරන්න උදව් වෙනවා. මේ සැනිටයිසර් එක තමයි හෝම්මේඩ් සැනිටයිසර් වලින්. ඒ කියන්නේ ගෙදර හදන සැනිටයිසර් වලින් ගොඩක් හොඳම සැනිටයිසර් එක. දෙවෙනි ක්‍රමයකුත් තියෙනවා. මම ඒකත් ඔයාලට කියලා දෙන්නම්. දෙවෙනි ක්‍රමයේදී මෙන්න මේකයි කරන්න තියෙන්නේ. මේ විදිහට බෝතලයක් අරගෙන කොමාරිකා ජෙල් මේස හැඳි 4ක විතර ප්‍රමාණයක් එකතු කරගන්න. දැන් ඔයාලට පුළුවන් ගෙදර තියෙනවනේ ඩෙටෝල් එකෙන් මේස හැඳි 3ක විතර ප්‍රමාණයක් එකතු කරගන්න. දැන් මේක වහල ඉවරලා හොඳට මිශ්‍ර කරගන්න තියෙන්නේ. අවශ්‍ය නම් ඔයාට මේකේ ප්‍රමාණය වැඩි කරගන්න වතුර එකතු කරාට ප්‍රශ්නයක් නැහැ. ඉතින් පොඩි ප්‍රමාණයක් තමයි මේ විදිහට හැදුවම හැදෙන්නේ. ඉතින් මේකට වතුර චුට්ටක් එකතු කරලා ප්‍රමාණය වැඩි කරගෙන පාවිච්චි කරන එකත් ගොඩක් හොඳයි. අනිවාර්යයෙන්ම ඩෙටෝල් නිකම් පාවිච්චි කරන්න එපා. මේ විදිහට කොමාරිකා ජෙල් එක මිශ්‍ර කරලා පාවිච්චි කරන්න. දැන් ඉතින් ඔන්න ඒ සැනිටයිසර් එකත් හරි දෙවෙනි ක්‍රමයට හදපු. දැන් මේ විදිහට ඔයාලට අතට අරගෙන ඉවර වෙලා අත් දෙකේම හොඳට ගන්න තියෙන්නේ. හැබැයි මේක පළවෙනි ක්‍රමය වගේ ඉක්මනින්ම වාෂ්ප වෙන්නේ නැහැ. අතේ චුට්ටක් අර ඇලෙන ගතියක් එක පොඩ්ඩක් මේකේ තියෙනවා. එහෙම වුණොත් මේක වොෂ් කරලා ඉවත් කරන්නත් පුළුවන්. ඉතින් මේ ඔප්ෂන් දෙකම ඔයාලට පුළුවන් පාවිච්චි කරන්න. මේ ක්‍රම දෙකම ගොඩක් සාර්ථකයි. පළවෙනි ක්‍රමය තමයි මම නම් කියන්නේ ගොඩක්ම හොඳයි කියලා. ඉතින් මේ ක්‍රම දෙකම ඔයාලට උත්සාහ කරලා බලන්න පුළුවන්. ගොඩක්ම හොඳයි. මීට අමතරව ඔයා කොහේ හරි ගිහින් ගෙදරට එනවා කියලා හිතන්නකෝ. නිකම්ම අතපය හොදන් එනවට වැඩිය මම මේ කියන වැඩේ කරන්න. ඒ කියන්නේ මේ විදිහට වතුර භාජනයකට කහ ටිකක් එකතු කරගන්න. ඊට පස්සේ දෙහි ගෙඩියක් පොඩි පෙති කපල ඉවරලා එකතු කරලා යන්න කලින් ගේ ඉස්සරහින් ඒ කියන්නේ අපි ගෙදරට ඇතුළු වෙන තැනින් තියලා යන්න. ඊට පස්සේ ගෙට ගොඩ වෙනකොටම ගෙට ඇතුළට එන්න කලින් මෙන්න මේ විදිහට මුලින්ම අපි කහ වතුර හොඳට මිශ්‍ර කරලා ඒකෙන් අත සෝදලා අර දෙහි බෑවක් අරගෙන ඉවර වෙලා දෙහි පෙත්තක් අරගෙන ඉවරලා ඒකෙන් හොඳට අතපය මේ විදිහට මේ හොඳට අතුල්ලන්න. අතුල්ලලා ඒ කැල විසික් කරන්න. ඉතින් මේ විදිහට
පිරිසුදු වෙලා අපි ගේ ඇතුළට එනවා නම් යම්කිසි මට්ටමකට විස බීජයක් තියෙනවා නම් ඉවත් කරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා අතපය සෝදලා මේ විදිහට ඔයා එන්න. ඔය හරි අත්‍යවශ්‍ය කාරණාවකට ඉතින් ගෙදරින් එළියට යන්න වෙනවා නම් ඉතින් අපි අපේ ආරක්ෂාව ගැන හිතන්න ඕනේ. තම තමුන්ට පුළුවන් විදිහට පෞද්ගලික ආරක්ෂාවෙන් පටන් ගන්න රටක් විදිහට අපිට පුළුවන් ඊට පස්සේ කරගෙන යන වැඩපිළිවෙල වලටත් සහයෝගය ලබා දෙන්න. අන්න ඒ නිසා තම තමුන්ගේ ආරක්ෂාව ගැන හිතන්න හැමෝම ගොඩක් පරිස්සමෙන් ඉන්න.